අයිබෝන් ඉතින් ඔයාලට මතක ඇති මෙන්න මේ ෂෝට් එක. මම මේ ෂෝට් එකෙන් කතා කරේ කොහොමද ඔයාගේ ඩැමේජ් වුණු රිමූවබල් ඩ්‍රයිව් එකක් එහෙම නැත්නම් ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක් ෆික්ස් කරගන්න කියලා. සරලව කිව්වොත් ඔයා ගාව දිනව ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක්. මේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක වගේ කම්පියුටර් එකට ප්ලග් කරාට පස්සේ මේක පාර්ටිෂන් වෙලා ෆ්ලෑෂ් ඩ්‍රයිව් කිහිපයක් ප්ලග් කරලා වගේ පේනවා. එහෙම නැත්නම් අපි උදාහරණයක් විතර ගමු අගාව තියෙන ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක 8GB කියලා. ඉතින් මේ 8GB ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක කම්පියුටර් එකට ප්ලග් කරාට පස්සේ මේ මගේ වගේ මෙගාබයිට් 900ක් වගේ හරි පොඩි ප්‍රමාණයක් වෙන්නන්නේ. ඒ කියන්නේ මේකේ කැපැසිටි එක ගොඩක් අඩු වෙලා. එහෙමත් නැත්නම් ඔයාගේ කම්පියුටර් එකට ඔයාගේ පෙන් ඩ්‍රයිව් එක එහෙම නැත්නම් ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක ප්ලග් කරාට පස්සේ මේකේ කැපැසිටි එක 0 විදිහට පෙනෙනවා. මෙන්න මේ වගේ එරර් එකක් ෆික්ස් කරගන්න හැටි තමයි මම මෙන්න මේ ෂෝට් එකෙන් කතා කරේ. ඔයා ඒ ෂෝට් එක තාමත් බැලුවේ නැත්නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක දාලා තියන්නම්. කැමති නම් විතරක් ඔයාලට පුළුවන් ඒ ෂෝට් එකක් බලන්න. ඉතින් මම මේ ෂෝට් එකේ තප්පර 35ක් වගේ හරිම කෙටි කාලයක් ඇතුළත ගොඩක් ඉක්මනට මේ අද කතා කරන්න යන දේ ගැන කතා කරලා තියෙන්නේ. ඒත් මම ඒකේ කතා කරන ස්පීඩ් එකත් එක්ක ගොඩක් අයට ඒක පැහැදිලි නෑ කොහොමද කරන්න කියලා. ඉතින් ඒක වෙන්නේ කොහොමද කියලා මම පැහැදිලි කරනවා. ඒත් ඒක කරන ස්ටෙප්ස් ටික ගොඩක් පැහැදිලි නෑ. මොකද ෂෝට් එකක් කියන්නේ ගොඩක් කෙටි කාලයක් ඇතුළත ඉක්මනට පැහැදිලි කරන්න ඕන දෙයක් නිසා. ඉතින් ගොඩක් අය රික්වෙස්ට් කරලා තිබ්බා ඒක ගැන ටිකක් ලොකු වීඩියෝ එකක් අරන් එන්න ගොඩක් හොඳට එක්ස්ප්ලেইন කරලා කියලා. ඉතින් ඒකයි මම මෙන්න මේ වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් මේ දේ කරගන්න ඔයාලට කම්පියුටර් එකක් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ ඔයාලගේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක කම්පියුටර් එකට ප්ලග් කරගන්න. රයිට්. කම්පියුටර් එකට මේක ප්ලග් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක කම්පියුටර් එකට ප්ලග් වුණා කියලා මේ වගේ නොටිෆිකේෂන් එකක් මගින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා යන්න ඕනේ ඔයාලගේ ස්ටාර්ට් එකට. ඉතින් කීබෝඩ් එකේ තියෙන ස්ටාර්ට් බටන් එක ඉපපු ගමන් ඔයාලට පුළුවන් CMD කියලා ඔයාලගේ කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕපන් කරගන්න. ඉතින් කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕපන් කරගත්තට පස්සේ කරන්න ඕන ස්ටෙප්ස් ටික මොනවද කියලා ඔයාලට ඔන්න දැන් ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්. right. ඉතින් මේ ස්ටෙප්ස් ටික ඔයා කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ this PC වලට යන්න ඕනේ. ඉතින් this PC තියෙන්නේ Windows 7 වලින් පස්සේ ආපු version වල. ඉතින් ඔයා පාවිච්චි කරන්නේ තාමත් Windows 7 වලට වඩා අඩු version එකක් නම් මම නම් හිතන්නේ හැම කෙනෙක් මේ වීඩියෝ එක බලනවා ඇති කියලා. ඉතින් එහෙම කෙනෙක් ඉන්නම නම් වලට පුළුවන් my computer වලට යන්න. ඉතින් එතනට ගියාට පස්සේ වලට බලා ගන්න පුළුවන් ඔයාලගේ flash drive එක මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඒක උඩ එකපාරක් right click කරලා ඔයාලට පුළුවන් මේක format කරගන්න. ඉතින් මේක format කරලා okay කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලගේ ඩැමේජ් වෙලා තිබුණු ඔයාලගේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක මෙන්න මේ විදිහට ෆික්ස් වෙලා තියෙනවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් කතා කරේ එදිනෙදා ඔයාලට වෙන ප්‍රශ්නයක් ගැන. ඉතින් ඒක සාර්ථකව ෆික්ස් කරගන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් වීඩියෝ එක ගැන මොනවද හිතන්නේ? ඒ වගේම ඔයා මේ ගැන දැනගත්තේ අද හැම දෙයක්ම පල්ලෙන් කමෙන්ට් කරන්න. නොදන්න අලුව ඉන්නවා නම් විතරක් වීඩියෝ එක ෂෙයා කරන්න. channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්නත් පුළුවන්. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු වෙමු. එතකන් හැමෝටම සුබ දවසක්.